සාමාන්‍යයෙන් ගත්තොත් අපි දන්නවා කවුරුත් මේ බදු පිළිබඳ ප්‍රශ්නේ. දැන් මම ඔයගලන්ට එක ලේඛනයක් ඉදිරිපත් කරන්නම්. පහුගියදා අපි මත්පැන් නිෂ්පාදන ගාරවල හිග බදු සම්බන්ධයෙන් තොරතුරු ඉල්ලීමේ පනත යටතේ අපි තොරතුරු ඉල්ලුවා. ඒතර අපිට දිනවා මෙහෙම එම ලිපියේ මගින් ඔබ විසින් ඉල්ලා ඇති මත්පැන් නිෂ්පාදන ගාරවල හිග බදු සම්බන්ධයෙන් වන තොරතුරු ඇමුණුම එක වශයෙන් කරුණාකර ඉදිරිපත් කරමි. CGA වීරක්කොඩි නියෝජ්‍ය සුරාබදු කොමසාරිස් තොරතුරු නිලධාරී. එය ඉදිරිපත් කරපු වාර්තාව. ඒ වාර්තාව නම් මොකද කියන්නේ? මම නිකන් එක එක ආයතන වෙන වෙන කියන එක නිකන් කෙටියෙන් කියන්නම්. ඒක අනුව වයම් බරක් සමාගම් තුනක් තියෙනවා වයම් ලේබල් එකේ. ඒ වයම් බරක් බදු පැහැර අරලා තියෙනවා මිලියන 850ක්. දන්නවනේ කවුද කියන්නේ? දසලක්ෂ 850ක් වෙන බදු පැහැර. ඒ වගේම මෙන්ඩිස්සරක් දන්නවනේ අර්ජුන ලූසිස්. මෙන්ඩිස්සරක් බදු පැහැර අරලා තිබෙනවා මිලියන 5922ක්. සහ අනෙකුත් වරක්කු සමාගම් ඔක්කොම එකතු කරපුවාම මිලියන 6785ක බදු පැහැර ඇරීමක් සිදු වෙනවා. ඒ කියන්නේ මොකක්ද? මේ විදියට ජනතාවට විශාල ලෙස බදු පටවමින් විනාශකාරීත්වයට ගෙන යන ගමන් රට ජනතාවත් ඒගොල්ල වටේ ඉන්න ඉතා සුවච කීකරු කණ්ඩායමක් මේ බදු දැලෙනු පේරෙනවා රිංගනවා සැඟවෙනවා ආරක්ෂා වෙනවා භුක්ති විඳිනවා.